my god. හරි අපි කරන්නේ නැහැ නේ නමක් තියනද බා? ස්පෙෂල් guest VIP actor. ඕ මොකද මේ නළුවද මේ නෑ නළුව නෙමෙයි ඕනම එක්කෙනෙක් famous ඕනම එකෙක් Guest person. මනුස්සේ අපි මනුස්සයෙක්ද කියලා ඔව් මනුස්ස Guest celebrity. guest person අන්න Guest person. අපි එක එකාට අපි එකම වගේ අපි එක එකාට එකකට පන්දම් කරලා අපි ඒකට කාමරේට දීලා. එකකට පන්දම් කරලා අපි එක එකාට කාගේ හරි නමක් ලියලා පූජා අනිත් වට්ටියක් එකාගේ- පූජා වට්ටියක් තියෙනවා. අනිත් එකාගේ කලලේ ගහනවා ඒ කියන්නේ ඔව් ඒ මිනිහා ඒ මිනිහා try කරන්න ඕන ඒ කවුද try කරන්න ඕන මේක සාර්ථක කරගන්න. ගෝටට බැරි නෑ අකෝ රටමාල්ලේ කරන්න. කවන්නේ මේ වීඩියෝ එක පටන් ගත්තට සුමරට තේරෙයි බෑ මූඩ ලේපා මූ මඩ ලේන මම මූඩ ලේන මූ මඩ ලේන එතකොට මම පළවෙනියන්. කිව්වලු දානවද? ඔව්. ඊට පස්සේ මූ කියන්න ඕන. නෑ කට්ටි මැලෝ ගත්තට පස්සේ තමයි කියන්නේ හතර දෙනා මැලෝ ගලව ගන්නවා දැන් බෝ ලියනවා. ලිව්වද ඒක ලිව්වද මන්ද මුකේ කිව්වලු ජහන්. ගලව බලන්න පින්න අපිට පින්න මොකද කියලා කියව සිද්ධාන්ත. හරි අපි ඇස් දෙක වල් වනචරය කවි පොඩ්ඩක් ඉඳපන්. බලන්න කන්නාඩි පේනවා. ප්‍රතිපල යන්න බයිලා යන්න බා. කේප්පක්. දැන් බලේ බම්මට. මූට දීපන් හොඳ එකක්. අම්මට ඒක ඉතින් අපා ගහද්දි මට අදින්න දීපන් කන්නඩි දෙක මෙන්න දීපන්. නෑ බා. මම මුණු ගෙද්දි කියලා ගන්න වෙරින්න ගන්නට කවුද හරි කමන්න ගන්න අපිට මොකද? කාරේ වඩන් දිහා අහලා ආ මට ගන්න. හරිද? දැන් මගෙන් අහපන්. කවුද ලිංගද පුරුෂ ලිංගද? අම්මා ඉතින් උඹ විතරව දන්නේ හරි කමන්න එතකොට කෙලවෙලා කමන්න අපෝ වයිලා ගන්න එපා ඉතින් එන. වැඩ යනකම් මේ කලහන් තමයි යන්නේ. ඔබට තියෙන නම පහර. මේකත් පහර. මොකේ කිඩවඩ පහර. මේ මං කවුද බං ඈ? මං ගෑනිද පිරිමෙද්ද ගෑණි බ කොහොමද චරිතරුක් ගෑණි බ චරිතරුක් ගෑණි එක්කම. මං ගෑනිද උටා මම දැනගන්න මම කියලා අඩේ බම් මෙහෙම එකක් දන්නේ නැති කෙනෙක් නම් බෑ. ඔබ දන්නවද මූල්? ඊළඟ දින කියලා දන්නවද? අදමයි දැක්කේ. මං අදමයි දැක්කේ මේ ෆොටෝ එක දැක්කම අතුරු ගත්ත කවුද කියලා කමන්නේ උඹ පිරිමේ තෝ ගෑනිය මං ගේනිද මොනසේ මේ සෙක්ෂන් එකේ නේද? චැලෙන්ජ් කරනවා ස්පෝර්ට්ස් කරනවා වර්ල්ඩ් රෙකෝඩ්ස් මූ වගේ තෝ කියන්න බල ලේසි ඔක්කොම කිව්වා. ලේසි විදිහට කිය දැන් මම ඔක්කොම කරන්නේ කිව්වා. මේ මම සෙක්සිද මම සෙක්සිද මම සෙක්සි අම්මට සිරි මේ උඹ නළුවෙක් බං ශාරුක් ખાන්. යකෝ උඹට අහප ඌ විතර ලෝක ඉන්නේ යකුරේ මම මොකෙද්ද නළුවෙක්ද මොකෙද්ද ඔයාද ඔය හැමදේම කරලා තියෙනවා ජීවිතේ විතක මම දොවත් දෙන්න මෙයා කලිපද නෑ නෑ මුල මුල තෝ තලි පිස්සෙක් ඌට ඕ ෆිල්ම් ගණනාවක් කරලා තියෙනවා. මේ මම ලංකාවේද ජොනි ඕ සීස්. මං කොහෙ කියනද බං තෝ ලංකාවේ සෝමාලිය ගෝටාවෙන් නෑ බං ගෑණි කියද මු ගොඩ වෙයි කියලා තුනේ ගෑණි විතර මම වඩ කිව්වද මුළු ලෝකයම දන්නවා. ලෝකයම දන්නවා උඹේ එක්කෙනාවත් මුළු ලෝකෙම දන්නවා උඹේ කෙනා දකිද්දි කියන්නේ නගිනද? නෑ බං ඒ කියන්නේ එයා ඉන්නවා කියන්නේ විශ්වාසයක් මේ මගේ එක්කෙනා මේ දේශපාලනය කරනවා මේ අපේ කරා එක. කරා ඒකත් කරා දෙසරක් කරා. ඒකත් කරා වීඩියෝ කරද්දි ගෲප් එකක් ඉන්න ඇත් එක්ක එයා ටීම් එකක් බං ටීම් එක ඒ කියන්නේ ගෑන්ග් බෑන්ග් එක. YouTube එකේ නේද? ඔව් ඔව් YouTube අන්න හරි ඔව් දැන් ෆේමස් එවුලියන් කියපන් කිසි ක්ලික් කියන්නේ ඔබට ලේසි කවුද මේ සටෙන් අර හිරේට අරන් නෑ. ගියේ එක්කෙනාද කවුද අර කැම්ප් එකට අරන් ගියේ අර රංජන් එක්කන් හිටිය කවුද කාජල්. නෑ උත්තර රංජන් එක්කන් හිටිය කවුද කියලා හද හිරේ කාජල්ලු මගේ වයස කීයද නැද්ද දැනට නම් පුතේ මේ වයස වලගත් දෙක හරිනේ. 60ක් 70ක් විතර වගේ. මට නෑ 60 වැඩි. විසුද මම දන්නේ 70ක් විතර වගේ. මට නම අඩු එහෙනම් මම කොහොමද නම් දන්නේ දැනට වයස 80යි. ඔම්මට සිරිය නෑ ඉන්නවද? ඉන්න. උඹ ලියන්නේ නෑ උඹ දන්නවා හොඳට ආලා. පියමියන් සමාලිද මු ෆෝන් එකෙන් අනේ බා නෑ, අනේ බෑ, ෆෝන් බෑ එකක් බෑ නෑ. බෑ බෑ අනේ බා ඉසුරු බෑ. අයියෝ මේ මම නම හෙව්වේ මෙච්චර වෙලා කැමරාවෙන් ඉතින් බැලුවා. නැව හොයන්නත් බෑනේ බං. මු කැමරාවෙන් යකෝ බැලුවා. මම මේ මට උදවත් දෙන්න මට උදවත් දෙන්න මගේ කා රැකියාව මොකද්ද? ඇත්ත කෙනෙක් ඇක්චුලි තව එක කිලෝවත් දෙන්න ලංකාවේ ඒ කියන්නේ ගොඩක් ජනතාව පිළිගත්ත
මේ ගෞරව ගන්න ගායිකාව. මට කවුරක්වත් මේ මෙතනින් යාට උදව් කරන්නෙම නෑ. මම ඒක නිසා මම සද්දට තියෙනවා. ඉතින් උඹ අහන්න බෑයි. උඹ අහන්න ප්‍රශ්න. මට උදව් කරපල්ලා. මම දන්නේ මම සද්දට ඔබලට උදව් කර ඉන්නවා. ඉතින් උඹ ප්‍රශ්න අහන්න නැතුව අපි කොහොමද උඹට උදව් කරන්නේ? පොඩ්ඩේ මේකයි මචං ප්‍රශ්නේ. මම ඔබව දන්නේ. හරි මුන් දෙන්න තමයි දන්නේ. කවුරුද දෙන්න? සබ්ස්ක්‍රයිබර්ලා මිලියන 50ට වැඩි ඉන්න. ඔබ දැන් කීයද නෑ එයාට හැමදේම පුළුවන්. ඔව්. අන් ඒක ලේසි. සින්දු නමක් කියන්න දෙව දිරන්න යා මේ ලංකා චිත්‍රපට කලාවේ හරිද ගොඩාක් ෆිල්ම් වල සින්දු කියලා තියෙනවා. ඉතින් ඔය කිව්වම ඇත්තිය දම්ම නෑ. මොකද මම දන්නේම නෑ උංග. අනේ මට උදව් කරපන්. මම ඔබට උදව් කරනවා. ඉතින් තෝ කියන්න මට උදව් දන්නවනේ. තෝ දන්නවනේ. හැබැයි පුතේ මේක දන්නේ නැතුන තෝට වීඩියෝ ගොඩයි මේ ළඟදී ෆිල්ම් එකක් තිබ්බා. හරිද? ෆිල්ම් එකක් ආවා. ඌ කන්දකින් පැන්න බං ෆිල්ම් එකේ. කන්දෙන් පැනපුන් ගොඩයිද නෑ බයිකින් පැන්නේ. ඌ ෆ්ලයිට් එකේ එල්ලිලා ගියා බං. ඇත්තටම ඒ සීන් එක කරන්න. හරි. දැන් මට උදව් කරන්න. මට පහක් දාපන් මට උදව් කරන්න. මිස්ටර් බී නෑ ඔක මතක් කරමු. ඩූඩ් පර්ෆෙක්ට්. අන්න හරි. අම්මෝ හරි ආ. ඒ ගණන් මම ලොකුවට මම මෙහෙම යාගේව බල්ලා නෑ බං. අඩෝ. ඩූඩ් අනේ බලපන් බං මේක මොන මගුලක්ද මේ. උඹ ඩූඩ් පර්ෆෙක්ට් එකේ ටයිලර් බලන්න. පුදුම වලිදා ගන්න. තොට ඇත්තටම වෙනව රැන්ඩී සිටින්න මීට වඩා තව වලියක් එනවා. මේ බඩුවක නමක් දාපන්. ඌව හිතට කීතත් ඕක තමයි තොට ගෑණියෙක් නැත්තේ. උඹට ගෑණියෙක් ඉන්නවද? මේ උඹට ගෑණියෙක් ඉන්නවද කිව්ව ඔක්කොම කලින්? ඔක්කොම කලින් උඹට ගෑණියෙක් ඉන්නවද? වලි බඩ මෙන්න මොන විතර කාලෙත් ඔගේ තමයි. උඹ දැක්කද මම කියන්නේ? උඹ දැක්කද මම විතර කාලෙ උඹද? තෝමලා බලබල විතර තියෙන්නේ. මේ උඹ දැක්කද මම බඩ වගේ ෆිල්ම් වල ගොඩක් ඒ කියන්නේ ඉවෙන්ට්ස් වල ආරාධිත අමුත්ති වගේ ගෙන්නනවා. ඒ කියන්නේ කලා උත්සව වල. අමුත්ති කියන්නේ අමුහුත්ති කියන්නේ. පොඩි කේස් උතර දින එකනේ. ඔබ දන්නේ සින්දුව කියව බලන්න. අම්මා වරුනේ අම්මා කවුද සින්දුව කියන්නේ? දන්නේ සම්බුදු අම්මා වරුනේ දන්න ඔය සින්දුව කියන්නේ කොහොමද දන්නේ? ගායකගේ නම් බලපන් ඉස්සලා. ගායකගේ නම ඇදිනනේ සින්දුවට වටින්නේ. ඔව් ඉවර කරමු. නන්දාමාලි අහන්නේ අහලා තියෙනවා. ඉතින් මම දැනගන්න මම දන්නේ නම් දන්නේ දැන් උඹලා කිව්වට පස්සේ දන්න ඒක නම මූලක මතකයක් නැහැ. කවුද නන්දරාමාලි කියලා නන්දරාමාලි ඔබ මට ලියන්න දෙන්නේ? හැබැයි දන්නේ කල් ලියපන්. අනේ මම දන්නේ ඔලියන්න බයින්නවා. මම ලියන්න මොකද ඒක මම දැනගන්න බෑ. බලපන් ලස්සන. බලපන් මොකම මදුරකත් කිය බලපන්. බලන්න. හරි. උඩ පේන්නේ නැහැ මම ඔබ තිබ්බ. හරි හරි. ඔබ කවුද? ඔබ දන්නේ නැහැ නේ. පේන්නේම නැහැ පොඩිද. දැන් මේ නෑ. හරිද? මගේ කම මොකෙද්ද? ගෑණියද පිරිමියෙක්ද? පිරිමි. හැමෝම කියන්නේ නම් පිරිමි ගෑනුද කියලා නේ. මගේ පිරිමි. පිරිමි. ඇයි ඔබලා හොයන්නේ දෙවර්තු වේද? ඕ ඇවිල්ලා එකපාර නෑ මීටරේ නෑ බා එකපාර. පිරිමි. ඌ ඇවිල්ලා නපුංසක. උඹ පිරිමියෙක්. තෝත් පිරිමියෙක් බා. ඔක්කොම පිරිමි. තෝර පිරිමියෙක් කියලා මම දන්නේ. ඊළඟට අපි නිකන් ශේෂ්ත්‍රය කියමුනේ. කලාව. ඔව් කලා. මං කලාව. ඔව්. ඔයා මූ දේශපාලනේ. දේශපාලනේ. නෑ දේශපාලන හිටියද? ඔහු නැත්තයකෝ මහා පෙරලියක් කරපු ඩෑල් එකක්. උට්ටා. මේ උඹ දේශපාලනේ. මගේ කලාව. හරිද? උඹලා ලියන්න පගේ නම් උඹ දේශීය. උඹ දේශීය. දේශී අම්මට දිරි. ඈ උඹ විදේශී. විදේශීල. අදම මයිකා රැකියා? මෙම එම මේ රට කියපන්. මයිකා රැකියා මොකද්ද? දේශපාලනේ. දේශපාලන. මේ මම මම මොකද්ද? දේශපාලනේ. නෑ උඹලා හිටියා කියලානේ. ඇත්ත රසාව මොකද්ද? දේශපාලන. දේශපාලනේ. ඌ දේශපාලන ආපු එකම. ඔව්. ඔව්. ඌ දේශපාලනේ මේ මගේ එක්කෙනා කොහේ රටක එක්කද කියන්නේ? මේ රට කියන්න එපා නේ. නෑ අක මහින්ද මහත්තයා දෙන්න මගේ. ඈ මහින්ද මහත්තයා දෙන්න. නෑ. නෑ රට කියපන්. නෙල්සන් මැන්ඩෙලා වුණත් මට හිතන්න පුළුවන්. අන්න හරි ඌ ඉන්න තැන තමයි. ඉතින් ඌ කලාව කරේ නෑනේ. නෑ ඌගේ රට තමයි. මාලි දුක්. නෑ ඌගේ රට නෙමෙයි. නෑ ඌත් නේ. නෙසමන්ඩ්ලේ රට. ඉන්දියාවේද? ආව්. හරි. අල්ලපුවත්ති. රවි ශාස්ත්‍රී. මං කොහෙද? කවුද බං? පොඩ්ඩයි එතපන් නම කියන්න කලින් අපේ රටවල ටික කියපන්. ඉතින් යම දේශීය කියලා කිව්වම යකෝ දේශීය විදේශීය මං ඉතාලියාකෝ.
අයන උඹ විදේශීය ලංකා මේ මට වයසික කරද්ද මට මතකදරම මැල්ලද නෑකෝ නොගල් දන්න විදින්නම් කොන කපල ඉලිය දින බල අට මුතින් ගට්ටි නම් දන්නේම ආහාවේ මූ දහමෝදල ගෝඩ රංජනාමනයි දෙක දිගට කියන්න මගේ ඔයාගේ කෙරා ගායකයෙක් හරිද පරණ ගායක අයෝ මේ නම පරණගායක දන්නම ලේසි වන මන් දිය දිනමුට ඉන්දියාව නලුව වෙලාකට පියාමන උපියාමන ිකලෝෂ එන්න ලේසි බුමල ලේසිෝ දෙන්නම සෑ දන්න ගොඩා දැගිති තො බඩු ගොලම ගොලම මොත් මේ ඒ මනුස්්‍යය මැරල තියෙන නිසා යාගේ සිින්දු ඔක්කෝම කියන්නේ පුතා තට්ටෙක් සම්පූර්ණය පුතාට දැන් ඇති ඕන්න වයස 50 ගණක් විතරගේ චාමරන මුස්ලිම් එක්කෙනෙක් බා දැන් ලේසි කරා බැලග මෙහෙම යම ට හැටබැල්ල හොට විවල්ල කියරති මාරකාන්ද යක්නෑම ඒක මෙහෙම උඹ සංගීත රසස්වාද දන්න බ උඹල උඹල මේ පරසුද්දයවන්ට යට පරසුද්දකාරන්ට යට වෙලා කොන්න කියල මැද හිස්සලා මේ පරසුද්දට යට වෙලා තොපිල ලංකායි දේශය දයාගේ කරන්න ඇති තෝවාගේ දෙතුන්නෙක් හිටියම ලංකාවේ දියුණුවේදයක්කෝ අඩේ ලංකාවේ එදස් නමදේ බරගණන්වල තමයි තාම ඉංග්‍රීසින්ට පුක දෙන්න දියන උඹලාගේ උන් තමාබං අර හැමදාම මේ මම කැපුවත් නිල් කියලා මේ එකම පක්ෂට මේක ඒක සම්බන්ධයන්න කිසිවසේ මේක මොහයිදින් බෙක් කාරදින මොහයිදින් බෙක් ඇයි බං එයා බෑක් බං අර කාරල හැප්පේති බදින්න බමුණට මින කිය කියන්න පලයල්ල ඊට කැවරටතුම ගැව හරි වා ෆීමේල් ස්ත්‍රීවා ස්ත්‍රීලිංග ඔයා පුරුෂලිංග අයෝ සිංහල තේරුන්නේ බං සිංහලෙන් කියලා මේල් ෆීමේල් සිංහල කෙල්ලද ගැනීම කෙල්ලද ගෑනු මිරි මල් පරතුරු හරිද ඔයා ගෑනු එක්කනෙ හරිද චරිතනුත් එහෙමයි ඊට පස්සේ වා පිරිමියෙක් මම වත් ගෑනී චරිතෙන් හැබැයි තේරෙන කවුද ගොඩාක් කට්ටිය අඳුරන ඔනුස්සේ මම ඔයා ඇවිල්ලා ගොඩාක් කට්ටිය අඳුරන මනුස්සේ ඔයා ඇවිල්ලා ගොඩාරියක් කට්ටිය අඳුරන ඔනුස්සේ මම ඔයා ගොඩාක් කට්ටිය අඳුරන මනුස්සේ ඔක්කොම කියන්නේ රැකියාව මොකද්ද වගේ වාගේද එයා නිකන් ජොනි සින්ස් වගේ එයා රැකියාව ගොඩක් කරනවා රැකියාව ගොඩක් තියෙනවා ඔව් විටකෝ විටක ඇය ටීටික් උගක් රස්සාව කරනවා මම මැරිලා වාඩිවරමත් දැක්කේ ඉතිහාසයේ ඉතාම වැදගත් මනුස්සේ ඌ ගැන පොත් පවා ඊවෙලා තියෙනවා ඔන්න තවතොට ලේසි කරා ෆිල්ම් මිඩන් තියෙනවා කවියා ඌ ගැන මීම් මිඩන් තියෙනවා මං මොන මං ගැන මොකද නැද්ද ඊට පස්සේ උඹ ගැන මීම් තියෙනවා ඔව් උඹ දේශීය මනුස්සයෙක් උඹ ඉතින් උඹ ගැන නෑ කියලා උඹ ගැනත් තියෙනවා මීම් තෝ මීම් කනවා අද මොන රැකියාවද කරන්න කියලා දැන් මගේ එයා තාම රැකියාව හොයාගෙන නේද මගින්නේ නෑ යා ඒ කියන්නේ විශ්වයක් තියෙනවා මොන වගේ කරන කෙනෙක්ද මොන වගේ කරන කෙනෙක්ද තාම රැකියාවක් දන්නේ තාම නෑ රැකියාව බේ ස්පොන්සර් කරා තොත් රැකියාව කොහෙද දොර ළඟදී රැකියාව ගන්නවා පොඩ දිනවලම ළඟදී උඹේ ගෙදර දෙන්න දෙන්නේ තියෙන්නේ මගේ රැකියාව වන්දම උඹ දැන් කර රස්තාව අයි කරලා මම මෙරනේ මට රැකියාව නෑනේ ඉන්ටර්නෙට් එකට සම්බන්ධ දෙයක්ද නැති දෙයක්ද නෑ ඉතිහාසයේ කොහෙද ඉතිහාසය කියන්නේ ගොඩක් පරණ ඌ රොදමුඩු කෙනෙක්ද ඌ අස්සේ අපිට ගියේ එකේ කාලේ මේ ඌ මොන දාතිකේද කියලා ඌවත් තෝ කොටි මාගන්න බඩ ඩුවල් සිටිසන් තියෙනවා ලේසිත් කර තව ලේසි ගන්න බඩ මෙහෙම හරිද ගොඩක් දේවල් තියෙනවා ඔබ වීඩියෝ එක නැති කර ගන්නවා කෙලව ගන්නවා මෙන්න මිනිහෙක්ින්ද මෙහෙම එක්කෙනෙක් කියලා නෑ කීප දෙනෙක් නිසා කීද කවුද ඔබ කලින් කව රස්තාව අතෑරියා
මොකද්ද කලින් කරපු රසාව? දැන් වෙන රසාවක් කරන්න. රසා කරන්න. ඉතින් මොකද්ද කලින් කරපු රසාව? ආය දුරා ගිහිල්ලා ගොඩක් දුර ගුරුවරේ. ගොඩ හැබැයි මේක කිව්වොත් අඳුර ගන්න පුළුවන් ඉද්දන්න. ලංකාවේ කොටයි දේශපාලනය බා. කරන එකෙත් බා. උඹ කොටයි. ලෙවනාර්ඩ් දේශපාලනය කරන. නපොලියෝන් බොනපාර්ට් කොටයි. නපොලියෝන් බොනපාර්ට් ඔයාලා කොටයි කියලා කිව්වද මම යුඩුක් කන්නේද? නෑ නෑ. තාම YouTube එකට බැසිලා ළඟදී බයි නෝකල් බලමු අරූබන් කවිය කවිය අර නටන ගානේ කවුද උගේ නම මතක් වෙන්නේ නෑ බා. කවුද කවුද නටන කොල්ලා. කවුද උගේ නම දන්නේ. කින්දෝ කිව්වා අමුකු ඩුමුකු අමල් ඩුමල්. අපේ නෑ ගලන්න බෑ නම කියපන් මතක් කරලා නෑ, කියපන් නෑ, නෑ. නැත්තම් මම පරදිනවා ඒකයි ගන්න අපේ මේ ගාබෝ මට කියපන්කෝ මට වයස කීයක් විතර නැද්ද? 75000 නෑ හරි ගාන මම කියන්න 30 30 බකලක 64 අම්මට කොකන තවන්නවා මේ හරි හරියටම ඔබට ඩුවල් සිටිසන් තියෙනවා. අපේ අම්මද? උඹ ලංකාවේ අපේ අම්මද? ඉන්නම හරි දෙයිද? උඹට කියලා හරිද? මං කිව්වම මුට ලියන්න දෙන්න එපා කියලා ඕ ඩුවල් සිටිසන් හරිද? ඩුවල් සිටිසන් ගොඩක් මිනිස්සු දන්නවා. කෙලව ගත්තා. ඕන නිසා කේස් කියා. හරිද? ඔන්න තව ඊට වඩා කියන්න බෑද? ඔය ඔතනම අන්තර නවුටම වෙලා තියෙන්නේ. දේශපාලනෙත් කිව්වා දේශපාලන අඩේ උට ඒ කියන්නේ සහෝදර පරම්පරාවක් කියන උන් දැන් ඊට වඩා කියන්න බෑ ඔතේ. ඇසිල්ද කාක්කේ දෙද්දකින් විතරක් රාජපක්ෂලා සේරම කිව්ව ඌ විතරක් කිව්වේ වීඩියෝ මෙතනට ආවන මොකද වචන කියන්නේ හයි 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 කියලා chat මේ කමෙන්ට් එක දාපල්ලා අපි ළඟ වීඩියෝ ළඟදී බම්මු කියමු ජය ශ්‍රී මංගලම් බයි බයි සුබ මංගලම් ජය මංගලම් කෙල්ල හැමෝටම සිංගල් හැමෝටම කෙල්ල වැඩි වැඩියෙන් ලැබේවා. මූවගේ වර්ජින් නොවේවා පාරෙන් ඉවතට යයිදෝ මම නම් අහකට විසිවෙයිදෝ දැන් හදවත පුපුරයි තරහින් සෙනෙහස පතු ඇගෙන් උණුහුම නොලැබෙයිදෝ දැන් හදවත විඳ දුක මෙතරම් ඇයි මෙලෙස කරන්නේ දැන්